අම්මා කියලා බහතෝරනා වයසේ ඉඳලා දැනගන්නම වුණා. ස්වරයන් 18 වුණා ලාගු ගුරු වෙන්න වුණා. අ ඈ යි උ ඉ ඉලු ඒ ඔ කෙටි ස්වර වුණා. ආ ඈ යි උ ඉරු ඉලු ඒ දික් ස්වර වුණා. ව්‍යංජන වන්නේ 42ක් නේ. එහි වර්ගාක්ෂර තැන් පවසන්නේ. කවර්ගය මුළුල්ලේ කට ගගන වන්නේ. ච වර්ගය චාච ජජ ඥ වන්නේ. ත වර්ගයේ ටට ඩඩන ත වර්ගයේ තත දදන ප වර්ගයේ පප බබම වර්ගාක්ෂර වන්නේ. සංජ ඩ අක්ෂර වන්නේ. වර්ගාන්තාක්ෂර ඥානන නාම වන්නේ. අපිමයි ඉතින් මේ ලෙස ඉගෙන ගන්නේ. අන්තස්ථාක්ෂර යන ළ වන්නේ. ශෂ සහස වන්නේ. ඌෂ්මාක්ෂර වන්නේ. මහා ප්‍රාණාක්ෂර කචට තප වන්නේ. ගජර ධබ වන්නේ. ඒ අල්පව පවසන්නේ. අල්ප ප්‍රාණ වන්නේ. ඒ අකුරු 10 වන්නේ. දරුවනි හරි ලේසි හරි ලේසි පාඩම් වන්නේ. දරුවනි හරි ලේසි හරි ලේසි පාඩම් වන්නේ. හරි..